පිළිගන්නවා මගේ YouTube channel එකට. මම හදන්න යන්නේ කුමරා බේකන් සලඩ්. කුමරා කියන්නේ මොකක්ද කියලා දැන් ඕගොල්ලෝ හිතනවා ඇති. කුමරා කියන්නේ බතලවලට. ශ්‍රීලන්තේ ගොඩක් ප්‍රසිද්ධ සලඩ් එකක් තමයි කුමරා බේකන් සලඩ් කියන්නේ. අපි අලුමු කොහොමද මම අද මේක හදන්නේ කියලා. බතල කන්න දන්නේ තම්බල විතරනේ. අපිට සැලඩ් හදලත් මේ වගේ දේවල් කන්න පුළුවන්. දෙක හදන්න කියලා මම ඉස්සලම හොඳට පිරිසිදු කරගෙන කුමරා එක හොඳට කපාගෙන තියෙනවා මේ විදිහට. ඕගොල්ලන්ට ගෝල්ඩන් කුමරා සහ ලංකාවේ වගේ නෝමල් කුමරා එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම බේකන් ෆ්‍රයි කරගෙන තියෙනවා හොඳට. ඒව චොප් කරලා තියෙන්නේ. ස්ප්‍රින්ග් අනියන් නැත්තම් ලුණු කොළ මම යොදාගෙන තියෙනවා. ලුණු සහ ගම්බිරිස් මයෝනීස් ඕන තැනකින් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට සුපර් මාකට් එකකින් වුණත්. අපි දැන් බලමු මම කොහොමද මේ කුමරා එක නැත්තම් බතල එක කොහොමද කපා ගන්න කියලා. මම ලොකු බතල එකක් තමයි අරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට ඕන සයිස් එකෙන් ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ ඒක. මේ සැලඩ් එක ඇත්තටම හරිම ගුණ සැලඩ් එකක්. අපි බත් නොකා මේ වගේ දේවල් කනවා නම් ඇත්තටම අපේ ශරීර සංකේත ගොඩාක් හොඳයි. මම හිතනවා මේ වගේ සැලඩ් එකක් ඉතින් ඔයගොල්ලෝ හදලා නැතුව ඇති ලංකාවේ. ඒක නිසා මම හිතුවා මේ වගේ සැලඩ් එකක් හදන විදිය පෙන්වන්න. මෙහෙනම් ගොඩාක් ප්‍රසිද්ධ සැලඩ් එකක් වගේම හරිම රසවත් සැලඩ් එකක් මේක. මේ විදියට ඔයගොල්ලෝ කපා ගන්න ඕනේ. කපාගත්ත කුමරා කියුබ්ස් ටික ඔලිව් ඔයිල් හරි කැනෝලා ඔයිල් හරි කමක් නැහැ ස්ප්‍රේ කරගන්න. ස්ප්‍රේ නැත්තම් ඔයගොල්ලන්ට ඔයිල් ටිකක් උඩින් දාගන්න පුළුවන්. ඊට පස්සේ හොඳින් කලවම් කරගන්න. මොකද අපි oven එකේ බේක් කරන්න යන්නේ විනාඩි 20ක් විතර. දැන් මම ලුණු පාවිච්චි කරනවා. ලුණු මෙහෙම ඉහි ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නැත්තම් කමක් නැහැ නිකන් ඉහලා හොඳට කලවම් කරගන්න. දැන් මම ගම්බිරිසුත් යොදා ගන්නවා. oven එක විනාඩි 10ක් අපි ප්‍රීහීට් කරන්න ඕනේ මේ අතරදී. oven එකේ බේක් කරන්න යන්නේ. සෙන්ටිග්‍රේඩ් 180 තමයි මම බේක් කරගන්නේ විනාඩි 20ක් විතර. ඇරලා බලන්න විනාඩි 20ක් විතර ගියාට පස්සේ කොහොමද තද ගතියක් තියෙනවද නැත්නම් හොඳට කුක් වෙලාද කියලා. මේ තියෙන්නේ මම විනාඩි 20කට පස්සේ කුක් කරගත්ත කුමරා ටික. ඔයාලට පේනවා ඇති හොඳට තැම්බිලා තියෙනවා. දැන් අපි මේක විනාඩි 10ක් විතර නිවෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ කුමරා ටික අපි වාජනයකට දාගෙන මේ වගේ මම ගෑරප්පුවකින් තමයි කලවම් කරන්නේ. ඔයගොල්ලන්ට අතින් උනත් කලවම් කරන්න පුළුවන්. එතකොට පොඩි වෙන ගතිය වැඩි. ඒක නිසා මම ගෑරප්පුවක් යොදා ගන්නවා. දැන් අපි බේකන් එකට එකතු කර ගන්නවා. බේකන් කන්න නැති කෙනෙක් නම් චිකන් උනත් මේකට යොදා ගන්න පුළුවන්. පොඩි වෙන්න තිබෙන්න කලවම් කරගන්න. දැන් මම කපාගත්ත ස්ප්‍රින්ග් අනියන්ස් නැත්නම් ලුණු කොළ ටික එකට එකතු කරගන්නවා. ඔයගොල්ලෝ තව කැමති නම් රතු ලුණුවත් චොප් කරලා දාගන්න පුළුවන්. දැන් හොඳට කලවම් කරගන්න. මම ගෑරපු දෙකක් භාවිතා කරනවා. මොකද එතකොට පොඩි වෙන ගතිය අඩු නිසා හොඳට කලවම් කරගන්න ලේසි. අපි කලවම් කරගත්ත කුමරා සලාඩ් එකට අන්තිමට මයොනීස් දාගන්නවා. මයොනීස් ගොඩාක් දාගන්න ඕනෙත් නැහැ. මේ වගේ 1 කප් දාගත්තම හොඳටම ඇති. මේක ඔයගොල්ලන්ට රෑකට ඩිනර් එකකට වුණත් නැත්නම් පාර්ටි එකකට වුණත් හදන්න පුළුවන් ලේසි සලාඩ් එකක්.
ඉතින් මං හදාගත්ත කුමරාන් බේකන් සලඩ් එක. උගොල්ලොත් හදලා බලයි කියලා හිතනවා. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, share කරන්න and don't forget to subscribe my YouTube channel. See you on next video. Bye.